සාදරයෙන් පිළිගන්න ඔයාලා මගේ YouTube channel එකට. අද මම කියලා දෙන්න හදන්නේ බිම්මල් වලින් ක්‍රිස්පි රසට පපඩම් වගේ රසට හැපෙන්න කොහොමද හදාගන්නේ කියලා. ඒකට මම කියන්නේ බිම්මල් ක්‍රිස්පි කියලා. ඉතින් බිම්මල් ටිකක් අරන් තියාගන්න පැත්තකින් තියාගත්තා. ඒකේ බැටරය හදාගන්න ඕනේ පාන් පිටි, බිත්තරයක්, කහකුඩු, ගම්මිරිස් කුඩු ටිකක්, ලුණු ටිකක්, වතුර ටිකක්. අපි බලමු මේ බැටරය හදාගන්නේ කොහොමද කියලා. මේ ක්‍රිස්පි බැදගන්න පොල්තලුත් අවශ්‍ය වෙනවා. ඉස්සෙල්ලාම ලුණු තේ හැඳි භාගයක් විතර දාගෙන පිටි ග්‍රෑම් 50කට බිත්තරෙත් දාගත්තා. කහකුඩු සල්පේකුත් දාගන්න ඕන ලස්සන පාටක් එන්න ඕන නිසා. කහකුඩු ගොඩක් වැඩි කරගන්න එපා. හැඳි කාලක් විතර එකතු කරගත්තාම හොඳටම ඇති. පාන් පිටි, බිත්තර, ලුණු, කහකුඩු, ගම්මිරිස් පොඩ්ඩකුත් එකතු කරගන්නවා. එතකොට හරිම රසයි, අමුතුම රසක් එනවා ගම්මිරිස් කුඩු ටිකකුත් එකතු කරගත්තාම. මේ සේරම එකතු කරගෙන හොඳට අපි මේක කලවම් කරගන්න ඕනේ. මෙහෙම බැටරේ අපි හදාගෙන අර පෑන් කේක් හදන ගන්නට වගේ තමයි මේක එන්න ඕනේ. ඊට පස්සේ මේ ඉරාගත්ත හතු තීරු අපි මේ බැටරේ තවරලා තෙලේ බැද ගන්නයි හදන්නේ. මම තාච්චියක් ලිපේ තියලා දැන් තෙල් ටිකක් දාගත්තා. දැන් තෙල් ටික හොඳට රත් වෙගෙන ඇවිල්ලා තියෙන්නේ. අපි මෙහෙම ටිකක් අර බැටරියේ හතු ටික දාගෙන බැද ගන්න බලමු. ගොඩාක් වෙලා බදින්න එපා. තෙල් ටිකක් ඕන තමයි. ගැඹුරු තෙලේ බැදගත්තට ඉක්මනට බැදෙනවා. විනාඩියක්වත් යන්නේ නැහැ. තප්පර 20න් 30න් ඉක්මනට බැද ගන්න පුළුවන්. රම්මම් පාට වෙනකොට අපි ලිපෙන් බා ගන්න ඕනේ. දැන් අපේ හතු ඔක්කොම ටික අපි බෙදලා ඉවරයි. මෙන්න අපේ බිම්මල් ක්‍රිස්පිය හදාගන්නයි දැන් හදන්නේ. ඉතින් ලුණු ටිකක්, මිරිස් කුඩු ටිකක්, ගම්මිරිස් කුඩු ටිකක් තව ඕනනම් දාගන්න. අපි යාට බැටරියටත් දාගත්තා. මම නම් දාගන්නවා. ඒ තුනම දාගෙන ලුණු, මිරිස් කුඩු, ගම්මිරිස් කුඩු දාගෙන හොඳට මෙහෙම කලවම් කරගන්න. ඉතින් මේ වගේ දේවල් ඔයාලත් හදලා බලන්න. හරිම රසවත්. ගිහින් එන්නම්.